හරි ඔගොල්ලෝ එකතු වෙලා ඉන්නේ අපේ MERN CRUD වීඩියෝ සීරීස් එකේ තවත් වීඩියෝ එකක් එක්ක. ඒතර අපි ගිය පාර වීඩියෝ එකේ කතා කරා කොහොමද අපි අපේ existing post එකක් delete කරගන්නේ කියන එක ගැන. ඒතර අපි ඒකෙදී අපේ post ID එකක් අපි pass කරගත්තා, delete button එක select කරාට පස්සේ execute වෙන්න අපි method එකක් ලියාගත්තා. ඒතර ඒ අනුව අපේ back end එකට hit කරලා අපි අපේ post එක අපි delete කරගත්තා. එතකොට අපි මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ අපේ search key කියන function එක හදාගන්න තමයි. එතකොට මේ search input එකට අපි මුලින්ම අපේ HTML එකේ වෙනසක් කරන්න ඕනේ. එතකොට මම ඒක HTML part එකක් ඉඳන් මම නිකම්ම copy paste කරනවා. මම ඒක explain කරන්නම් ඔයගොල්ලෝ ඊට පස්සේ. එතකොට මෙතනදී මේ අපි bootstrap HTML use කරලා පොඩ්ඩක් අර styling කරලා තියෙනවා. මෙතනදී අපේ තියෙනවා search input එක. මේ search input එකේ වැදගත්ම දේ වෙන්නේ මේ onChange කියන method එක. ඒතර මේ onChange method එක අපි දැන් කියන්නේ අපේ input එකේ අපි value එකක් දීලා change value එකක් දුන්න ගමන් මේ onChange කියන method එක hit වෙලා එයා value එක update කරගන්නවා. ඒතර අපි ඒකට අපි method එක ලියාගමු. handle search කියලා. handle search area කියලා එකක් දෙමු. ඊට පස්සේ අපි අපේ event එක අපිට එනවා. එතනින් අපිට arrow function එකක් ඇවිල්ලා අපි මුලින්ම අපි console කරලා බලමු අපිට ඒ value එක හරියට එනවද කියලා. ඒතර e.current target.value අපි පොඩ front end එකට ගිහිල්ලා බලමු. දැන් අපේ UI එකෙත් වෙනසක් තියෙනවා. එතකොට අපි console එක open කරගෙන බලමු අපේ වෙනස වෙනවද කියලා. අපි type කරන ගමන් method එක invoke වෙනවද කියලා. එතකොට හරි. අපි type කරන ගමන් අපේ මේ method එක invoke වෙනවා. එතකොට ඒ part එක හරි. දැන් අපි ගිහලා හරියටම මෙතන අපි මේ වෙනස හදාගමු. ඊට පස්සේ දැන් අපි මේන ඒ result එක අපි variable එකකට assign කරගමු. එතකොට අපිට ලේසි. අපි මේකට දෙමු constant search key කියලා variable එකක් දෙමු. ඊට පස්සේ අපිට ඕනේ වෙනවා දැන් අපේ get method එක. ඒ කියන්නේ මේ post ඔක්කොම retrieve කරගන්න එක. අපි ඒක මෙතන copy කරගෙන මෙතනින් අපි ඒක paste කරගෙන අපිට මෙන්න මේ part එක ඕනේ වෙන්නේ මේ method එකේ body එක විදිහට. මෙතනට අපි තව bracket එකක් ඕනේ වෙනවා. මේක ඇතුලේ අපි තව method එකක් ලියාගමු this.filter data කියලා. ඒකේ අපිට parameters දෙකක් pass වෙනවා. එකක් තමයි අපේ existing post එකයි. අනිත් එක තමයි අපේ search key එක. එතකොට res.data.existing posts ඔය අපේ search key එකයි. එතකොට මේ method එකේ filter data method එකේ අපි pass කරලා තියෙන parameters දෙකක් අපේ post එකයි අපේ search key එකයි. එතකොට අපි මේ method එකත් අපි ලියාගමු. filter data. ඒතර අපිට තියෙනවා parameters දෙකක්, posts උයි search key එකයි. ඊට පස්සේ අපි මේකේ body එක විදිහට අපි ලියාගමු. මෙතෙන්ට දැන් අපි මේ method එක කරන්න යන විදිහට අපිට result එකක් එනවා. ඒතර අපි මේ result එක variable එක declare කරගමු result කියලා. ඒක සමාන වෙනවා posts.filter method එක use කරලා අපි filter කරගන්න ඕනේ. එතකොට මෙතනදී post අපි ඊළඟට use කරන්න ඕනේ මෙතනදී අපේ මෙන්න මේ post කියන එකෙන් අපි මුලින්ම topic එක අපි filtration එකක් විදිහට අපි use කරගමු. topic එකෙන් filter කරලා ගන්න post.topic.includes අපේ search key එක. එතකොට මෙතනදී මේක arrow function එකක් විදිහට අපි දෙන්න ඕනේ. search key එක. එතකොට අපිට මෙතෙන්ට result එකක් එනවා topic එක අනුව search වෙලා. අපි ඊට පස්සේ කරන්න ඕනේ ඒක අපේ state එකේ තියෙන post variable එකට set කරගන්න ඕනේ. set state posts අපේ එන result එක තමයි ඒකේ value එක. එතකොට අපි දැන් front end එකට ගියොත් අපිට ඒක බලා ගන්න පුළුවන් වෙන්න ඕනේ. අපි දෙමු MERN කියලා. හරි. එතකොට MERN අනුව අපේ වෙනස් වෙනවා අපේ post ටික. දැන් එතකොට මෙතනදී ඔයගොල්ලෝ දෙයක් දැනගන්න ඕනේ.
දැන් මම මේක අපි දැන් කැපිටල් විදියට ගොඩක් කරලා ලියවෙන්නේ නැහැ නේ. ඒතකොට මෙහෙමනේ MERN. එතකොට මෙතනදී අපිට වෙනස හදන්න වෙනවා අපේ බෑක් එන්ඩ් එකේ හරියට ඒ ෆන්ක්ෂන් එක මේ කියන්නේ ලෝවර් කේස් වලින් ටයිප් කරද්දි ගන්න කියලා. මොකද අපි මෙතනදී අපර් කේස් එකෙන් දුන්නොත් අපි ටයිප් කරද්දි ගොඩක් කරලා ලෝවර් කේස් වලින් ලියවෙන්නේ. ඒතකොට අපි මෙතනට ගිහිල්ලා මෙන්න මේ topic.to lower case කියලා මෙතඩ් එකක් තියෙනවා. case.includes. එතකොට දැන් අපි topic එක ගැන මෙතන ෆිල්ටර් කරලා තියෙන්නේ. අපි description එකයි post category දෙමු. ඒ දෙකෙන් උත් ෆිල්ටර් වෙන්න පුළුවන් වෙන. එතකොට topic O අපි මේක පොඩ්ඩක් copy කරගත්තොත් අපිට ලේසි වෙනවා. එතකොට topic O මෙතෙන්ට එනවා අපි description එක දාගමු. ඊළඟට අපේ post category එක. post category එක. හරි. දැන් එතකොට අපේ ඒ තුනෙන්ම ෆිල්ටර් වෙලා එනවා අපේ post output එකක් විදියට. අපි එතකොට ගිහිල්ලා බලමු අපේ UI එක හරියට වෙනවද කියලා. දැන් අපි simple අපි lower case වලින් අපිට convert කරලා දෙන ඉඳ ආයේ capital ගැන worry වෙන්න ඕනේ නැහැ. ඒතර අපි Java වලින් ෆිල්ටර් කරමු. මෙතන ආකාරය අවුලක් තියෙනවා. lower case. මේක method එකක්. ඒකින්ද අපි method එකක් විදියට ලියන්න ඕනේ. අපි ආයේ front end එකට ගිහිල්ලා දැන් අපි Java කියලා search කරද්දී හරි අපිට lower case එකෙන් එනවා අපේ capital විදියට තිබ්බ topic එක. අපි දැන් description එකේ තියෙන දෙයක් බලමු. topic වල නැති GUI කියන එක අපි ගහලා බලමු. GUI. හරි ඒකත් එනවා. ඒතර අපි post category තෝරනම් බලමු dev කියන එක ගහලා. හරි ඒකත් එනවා. ඒ කියන්නේ අපේ මේ අපි දීලා තියෙන filtration types තුනෙන්ම අපිට filter වෙලා ලස්සනට අපේ search එක දැන් වැඩ කරනවා. එතකොට අපිට මේ වීඩියෝ එකෙන් අපි කතා කරගත්තා කොහොමද අපි search function එක මේකට අපි ලියාගන්නේ කියලා මේ අපේ project එකේ. ඒතර මේ search function එක අපි මුලින්ම HTML එකේ වෙනසක් කරලා අපේ styling part එකක් දාලා search input එක හදාගත්තා. ඊට පස්සේ search input එකේ අපි onChange method එක ලියාගත්තා. මේ method එකෙන් අපි capture කරගත්තා අපේ මෙතන input එකේ වෙන change එක මොකක්ද කියලා. ඊට පස්සේ ඒ change එක අනුව අපි අපේ එන post එක අපි filter කරගත්තා. ඒකටත් අපි තවත් method එකක් ලියාගත්තා. ඒ method එකේ ඇතුළේ තමයි අපි topic එක අනුව description එක අනුව post category අනුව අපේ post කොහොමද අපි filter කරගන්නේ කියන එක අපි implementation එක හදාගත්තා. එතකොට මට මේ වීඩියෝ එකෙන් කතා කරගන්න තියෙන්නේ මේක තමයි. ඒතර අපේ මේ වීඩියෝ සීරීස් එකත් අපේ complete වෙනවා. එතකොට thank you. අපි තවත් මේ වගේම වීඩියෝ සීරීස් එකක් එක්ක හම්බ වෙමු.